today you are going to join the 19th part of our English lesson series. අද ඔයගොල්ලෝ මේ සම්බන්ධ වෙන්නේ අපගේ ඉංග්‍රීසි පාඩම් මාලාවේ 19 වෙනි කොටසත් සමගයි. For this I have brought you a proverb. A proverb? What does this mean? මොකක්ද proverb එකක් කියන්නේ? A proverb means, or a proverb is something that gives us a lesson or imparts an advice or it taps into a truth. මොනවා හරි සත්‍ය දෙයක් පවසන ජීවිතයට පාඩමක්, ඒ කියන්නේ lesson එකක් දෙන, නැත්නම් advice එකක්, උපදේශයක් දෙන. It may be a saying or a phrase. We call it a proverb. මොකක් හරි කියමනක් අපි කියනවා, generally we call it a proverb. අපි කියනවා proverb එකක් කියලා. ප්‍රස්තාව පිරුලක් කියලා තමයි සාමාන්‍යයෙන් සිංහල තේරුම. What is that? I have written there on the page. You can see it. Many hands make light work. Many hands make light work. That is the proverb. ඒක තමයි proverb එක. hand කියලා කියන්නේ සාමාන්‍යයෙන් අතට. මෙතන කියනවා many hands make light work. ගොඩක් අත් වැඩක් සැහැල්ලු කරනවා කියලා කියන්නේ. ගොඩක් අත් වැඩක් සැහැල්ලු කරනවා. සාමාන්‍යයෙන් මේ hand නැත්නම් අත කියන වචනේ in Sinhala, if we need something from someone, a help, we just say අත දෙන්න. ඔහුට අත දෙන්න. ඒගොල්ලන්ට අත දෙන එක හොඳයි. අත දෙන එක හොඳයි. ඒ කියන්නේ උදව් කරන එක හොඳයි කියන එකනේ. In the same way in English we can find that give me a hand, give me a hand, give him a hand, give them a hand කියලා කියන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට උදව්වක් ඕන නම් give me a hand, පොඩි උදව්වක් දෙන්න. give me a hand, give them a hand, ඒගොල්ලන්ට උදව්වක් දෙන්න. එහෙම කියන්න පුළුවන්. I have written it also there in blue color. You can see that. blue color එකෙන් නිල් පෑනෙන් ලියලා තියෙනවා. ඒක ඕනම් කටපාඩම් කරගන්න. ඒක වටීවි. Below that, below the proverb, below the main proverb, I have written something which is really similar to this. මේකටම සමාන එකක් යටින් මම ලියලා තියෙනවා වරහන් ඇතුලේ බලන්න. When everybody adds fuel, the flames rise high. When everybody adds fuel, the flames rise high. ඒ කියන්නේ everybody කියන්නේ හැම දෙනාම කියන එකනේ. everyone, everybody කියලා කියන්නේ හැමෝම කියන තේරුම. එතකොට හැමෝම add කියන්නේ සාමාන්‍යයෙන් එකතු කරනවා කියන අර්ථය. මොනවා හරි එකතු කරනවා. collect කරනව නෙමෙයි. collect කරනවා කියන්නේ මොකක් හරි එකක් එකතු කර ගන්නවා. you can collect money. සල්ලි එකතු කරගන්න පුළුවන්. නමුත් මෙතන add කියලා කියන්නේ අනිත් පැත්තට එකතු කරනවා. මිනිස්සු ටිකක් එකට එකතු වෙලා මොන හරි කාට හරි උදව්වක් කරනකොට රුපියල් 50ක් තියෙනවා කවුරු හරි. then you put another 50 there. It means you add something. You add some money. ඔයා මොන හරි add කරනවා money ටිකක්. අන්න ඒ add එක තමයි මෙතන add කියලා කියන්නේ. ඒ වගේ when everybody adds fuel, අතන මෙතන fuel කියලා තමයි උච්චාරණය වෙන්නේ. fuel කියලා කියනවා. fuel කියලා ගත්තා නම් වඩා හොඳයි. fuel නැත්නම් ඔක fuel කියලා කියනවා. fuel කියලා අපි කියමුකෝ. when everybody adds fuel, the flames rise high. fuel කියලා කියන්නේ සාමාන්‍යයෙන් ඉන්ධන වලට. එහෙනම් when everybody adds fuel, හැමෝම එකතු කරනකොට ඉන්ධන නැත්නම් පෙට්‍රල් වෙන්න පුළුවන්, ඩීසල් වෙන්න පුළුවන්, මොනවා හරි දෙයක්. the flames rise high. flames කියන්නේ ගිනි දැල්. flames of a fire rise high. ගින්නක තියෙන ගිනි දැල් high, rise high, ඉහළට නගිනවා, වැඩි වෙනවා කියන එක තමයි. ඉතින් ඒක තමයි මේ කියන්නේත්. many hands make light work කියන්නේ ඉතින් ගොඩක් අත් එකතු වෙනකොට, ගොඩක් උදව් එකතු වෙනකොට, මිනිස්සු එකට එකතු වෙනකොට වැඩක් සැහැල්ලු වෙනවා. light කියලා කියන්නේ සැහැල්ලු කියන අර්ථේ. ඔය light dinner එකක් ගන්න කියලා කියනවා නේද?
if you can get a light dinner, that's good for your health. ඔයාලගේ health එකට සෞඛ්‍යයට හොඳයි if you can get a light dinner එකක් ගන්න පුළුවන් නම් light එකක්. ඒ කියන්නේ සැහැල්ලු dinner එකක් ගන්න පුළුවන් නම්. So a task can be successfully completed by sharing activities. If you are a leader, then you should have a good quality. What's that? You have to share activities. You should do this. You should do this. This is your job. This is your job. And this is your duty. You should complete this part. You can divide activities. වැඩ බෙදන්නත් පුළුවන් ඔයා හොඳ නායකයෙක් නම්. එතකොට ඒව බොහොම සාර්ථකව කරගන්නත් පුළුවන්. ඉක්මනට කරගන්නත් පුළුවන්. That can be done soon, or that task can be done or can be accomplished soon if several people help. මිනිස්සු කිහිප දෙනෙක් එකට එකතු වෙනකොට වැඩක් ඉක්මනට කරන්නත් පුළුවන්. ඒ නිසා ඒක හොඳ උපදේශයක්. ඒක අතකට මොකද ඔයගොල්ලෝ ලෝකෙට යනකොට when you go to the world, when you get some positions, you will become a leader, then you have to get this idea. If you are a leader, just try to share works with each other. Okay, divide work properly, and the work also should be entrusted to the deserving. සුදුසු පුද්ගලයන්ට සුදුසු විදියට වැඩ බෙදලා දීලා වැඩේ ලයිට් කරගන්න මහන්සි වෙන ඔක්කොම බදා ගන්න යන්න එපා. Don't try to embrace all the work. ඔක්කොම වැඩ embrace කරන්න යන්න එපා. බදා ගන්න යන්න එපා. Don't try to undertake all the responsibilities. ඔක්කොම වගකීම් ගන්න යන්න එපා. Share them. ඒවා බෙදන්න. එතකොට that will become so light. ඒවා ඔක්කොම සැහැල්ලු බවට පත් වෙවි. හරි. ඒක නෙවෙයි පාඩම. මෙන්න මේකයි පාඩම. There was and there were. Last time we did there is and there are with all the patterns. For patterns we basically based, but there we did all the parts. Here I have taken the past form of that. Past form. When we use was or were, you know this is related to past. ඔගොල්ලෝ දන්නවා මේ was හරි were හරි පාවිච්චි වෙනකොට මේක අයිති වෙන්නේ අතීත කාලයටයි කියලා. නේද? ඒක ඔයගොල්ලෝ දන්නවා. There was, there were. මේකට සරල තේරුමක් හැටියට මම කියන්නම්. There was කියන්නේ තිබුණා. There were කියන්නේ තිබුණා කියන එකම තමයි. නැත්තම් පණ තියෙන දෙයක් නම් කෙනෙක් නම් හිටියා. එතකොට සරලවම කිව්වොත් තේරුම් දෙකයි. හිටියා තිබුණා. There was, there were කියලා කියන්නේ හිටියා නැත්තම් තිබුණා. If the subject is singular, you can use was. If it is plural, it is were. එතකොට ඒක වචන නම් there was කියනවා. බහුවචන නම් there were කියලා කියනවා. Look at examples. බලන්න උදාහරණ දිහා. There was a musical show last night. Last night කියන්නේ දැන් ඊයේ රෑ කියන එක අපි කියනකොට අපි කියන්නේ last night. ඊයේ රෑ. ගිය සතියේ last week. ගිය මාසේ last month. එහෙම අපිට කියන්න පුළුවන්. මේ last කියන පදේ දාලා කියන්න පුළුවන්. ගිය දැන් ඊයේ හවස කියන එක last evening. Yesterday evening කියලාත් කියනවා. Yesterday evening, yesterday evening කියන එක කෙටි කරලා yesterday evening කියලාත් කියනවා. නමුත් last evening කියන එක මතක තියාගත්තාම ලේසි. last evening ඊයේ හැන්දෑවේ. ඒ වගේ ඊයේ රෑ last night. There was a musical show. There was a musical show. Musical show එකක් තිබුණා. පණ නෑනේ. ඒ නිසා musical show එකක් තිබුණා. එතන there was කියන්නේ තිබුණා. මොකක්ද? A musical show. Very easy. There was a gorgeous park in the middle of the city. The next sentence is ඊළඟ වාක්‍යය තමයි there was a gorgeous park in the middle of the city.
there was a gorgeous park. Park එකක් තිබුණා. මේ gorgeous කියන වචනේ මම පාවිච්චි කරලා instead of using very beautiful I used here gorgeous. Very beautiful කියන එක වෙනුවට තමයි gorgeous කියන එක පාවිච්චි කළේ. gorgeous කියන්නේ හරිම ලස්සනයි කියන අර්ථේ. එතකොට very beautiful කියන එක you do not want to use it all the time the word very beautiful. You don't want to say very beautiful, very beautiful. No, you can say in one word. What's that? Gorgeous. If you say gorgeous, it means it's very beautiful. නේද? very beautiful කියන එක ගන්න පුළුවන් තනි වචනේ තමයි gorgeous කියලා කියන්නේ. එහෙනම් there was a gorgeous park in the middle of the city. එහෙනම් මේ in the middle of the city කියන්නේ city කියන්නේ නගරයට in the middle කියන්නේ මධ්‍යයේ නගර මධ්‍යයේ නැත්තම් නගරය මැද gorgeous park එකක් තිබුණා. ඊළඟ වාක්‍ය next sentence there was a very tall tower beside the hall. Beside the hall there was a very tall tower. there was කියන්නේ එතකොට තිබුණා. එක දෙයක් තිබුණා නම් දානෝනේ අපි සාමාන්‍යයෙන්. මොකක් හරි එකක්. පොතක් තිබුණා. there was a book. පොතක් තිබුණා. පෑනක් තිබුණා. there was a pen. ඒ වගේ. there was a very tall tower. එහෙනම් a very tall tower. very tall කියන්නේ ඉතාම උස. tower එකක් කියන්නේ කුළුණක්. ඉතා උස කුළුණක් there was තිබුණා beside the hall. hall එක ළඟ කියන අර්ථය නැත්නම් hall එකට එහායින් කියන අර්ථය. beside කියලා කියන්නේ beside කියලා කියන්නේ මොකක් හරි දෙයකට එහායින් මොකක් හරි එකක් තියෙනවා නම් next to something or close to something. If there is something which is next to something or close to something we basically say it beside the hall. hall එකට එහායින් තිබුණා කියන්නේ beside තමයි. මගේ කාමරයට එහායින් එහා පැත්තේ කියලා කියන්න පුළුවන්. මගේ කාමරයට එහා පැත්තේ beside my room there was a hall. hall එකක් තිබුණා. අන්න ඒ වගේ. හැබැයි ඒ පදේ ගන්නකොට ඊට යට බලන්න මම beside කියලා besides කියලා රතු පෑනෙනුත් underline කරලා තියෙනවා. I have underlined the word besides. besides කියලා s එකකුත් add කරපු වචනයක් මම රතු පෑනෙන් underline කරලා තියෙනවා. underline කරනවා කියන්නේ යටින් ඉරක් අඳින එකට. ඒ besides කියන්නේ මොකක්ද කියලා තමයි බලන්න හදන්නේ. You may have heard except කියන එක අහලා තියෙනවද? moreover as well කියලා කියන්නේ as well. ඒ කියන්නේ මෙන්න මෙහෙමයි. උදාහරණයක් දිහා අපි බලමුකෝ. එතකොට මේක තේරුම් ගන්න ලේසි. I have never loved anyone besides you. I have never loved anyone. මම කිසිම කෙනෙකුට නෑ. මම කවදාවත් anyone වෙන කිසිම කෙනෙකුට ආදරය කොට නැත. අන්න ඒක. මම කිසි කෙනෙකුට ආදරය කරලා නැහැ. besides you. එතන කියන්නේ besides you except you කියන එක. ඔබ හැර. ඔබව හැර නැත්නම් ඔබට අමතරව අතර මෙතන ඔබ හැර. ඔබට විතරයි. ඔබ හැර මම වෙන කිසි කෙනෙකුට ආදරය කරලා නැහැ කියන අන්න එතන හැර කියන අර්ථය ගන්න එතන besides කියන එක පාවිච්චි කරලා තියෙනවා. ඒක ඉතින් මතක තියාගන්න අවශ්‍ය නැහැ. නිකන් දැනගත්තාම ඇති. මොකද beside කියන එක සාමාන්‍යයෙන් එහායින් කියන අර්ථයෙන් අපි පාවිච්චි කරනවා කියන එක ඔළුවේ තියාගන්න. besides කියන එක යම් තැනක තිබුණොත් එතනින් අර්ථවත් වෙන්නේ හැර කියන අර්ථය කියන එක නිකන් මතකේ තියාගන්න. තව බලන්නකෝ ඒකේ අර්ථය තව බලන්න. besides being a teacher he is a good singer. ඊළඟ වාක්‍ය බලන්න. besides being a teacher ගුරුවරයෙක් වනවට අමතරව ගුරුවරයෙකුට අමතරව අන්න එහෙම අපි හිතමු ගුරුවරයෙකුට අමතරව he is a good singer. ඔහු හොඳ ගායකයෙක්. අන්න ඒක හොඳයිනේ. දැන් ඔයාලාට එක එක talents තියෙනවානේ. you have various skills, talents. Then you can say being a student I'm a good cricketer. හැබැයි
besides කියන එක දාගන්න වෙනවා මුලට. Besides being a student, I'm a good cricketer. මම ශිෂ්‍යයෙක්ට අමතරව. අන්න එතන අමතරව කියන අර්ථය තමයි එන්නේ. එතන එහෙමත් හිතන්නකෝ. අන්න අමතරව ශිෂ්‍යයෙක් වෙනවට අමතරව මම හොඳ ක්‍රිකටර් කෙනෙක්. එයා දොස්තර කෙනෙකුට අමතරව හොඳ ටියුෂන් ගුරුවරයෙක්. Besides being a doctor, he is a good tuition master. A tuition master. හොඳ tuition master කෙනෙක්. දොස්තර කෙනෙකුට අමතරව එයා හොඳ අන්න ඒ අර්ථය ගන්න පුළුවන් නේ. ඊළඟට බලන්න මෙතන. What languages do you know besides Sinhala and Tamil? What languages do you know? මොන භාෂාද ඔයා දන්නේ besides Sinhala and Tamil? සිංහල සහ දෙමළ භාෂාවන්ට අමතරව එතන අමතරව what languages do you know? මොන භාෂාවන්ද ඔබ දන්නේ? ඒ අර්ථය නම එතන. ඒ නිසා මේ understand the difference between beside and besides. මේ besides කියන එකේ beside කියන preposition එකේ වෙනස ඒ විදියට තේරුම් ගන්න. හරි. ඊළඟ උදාහරණ වාක්‍ය there was a big crowd on the road today. There was a big crowd. crowd කියලා කියනවා සෙනගට. එතකොට සෙනග කියන එක තනි වචනයක්. It's a singular එකක් නේද? It's a singular form. ඒක singular form එකක්. crowd කියන්නේ සෙනග. අර්ථවත් වෙන්නේ ගොඩක් වෙන්න පුළුවන්. හැබැයි වචනය සෙනග කිව්වහම ඒක සෙනග ඒක වචනයි. එහෙනම් එතන there were නෙමෙයි there was. There was a big crowd. ලොකු සෙනගක් හිටියා on the road today. පාරේ අද පාරේ මේ ගොඩක් ලොකු සෙනගක් හිටියා. බස් එකේ ලොකු සෙනගක් හිටියා. කොහොමද කියන්නේ? There was a big crowd on the bus. On the bus කියලා කියන්නේ in the bus නෙමෙයි. On the bus. බස් එකේ අද විශාල සෙනගක් හිටියා. On the train there was a big crowd. අද big crowd එකක් හිටියා train එකේ. At the railway station එකේ හිටියා a big crowd. ලොකු සෙනගක්. ඒකින්ද එහෙම පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට there was a bird in the tree on the tree. මොකක්ද මේ දෙකක් දාලා තියෙන්නේ? There was a bird in the tree on the tree. මොකක්ද මේකෙන් හරි in the tree ද හරි on the tree ද හරි? මොකක්ද මේ දෙකෙන් හරි? What do you think? What is the correct sentence here? What is the correct usage here? What do you think? What do you think? මොකද හිතන්නේ? What is the correct usage here? මෙතන නිවැරදි භාවිතය මොකක්ද? In the tree කිව්වහම on the tree කිව්වහම. මෙහෙමයි. In the tree කියලා කිව්වහම හිතන්නකෝ නිකන් ගහක් තියෙනවා. ගහේ කොළ නැහැ. කොළ එහෙම හැලිලා. අන්න එහෙම ගහක් තිබිලා ඒ වගේ ගහක නිකන් අත්තක වගේ කුරුල්ලෙක් වහලා ඉන්නව නම් ඒක නිකන් ඇතුළක ඉන්නවා වගේ නම් ඉන්සයිඩ් වගේ නම් එහෙම නැත්තම් කොළ තිබුණත් ඉන්නේ ඇතුළට වෙලා නම් ගහේ. එතකොට in the tree. හැබැයි අපි හිතමු top of the tree කියලා. ගහේ මුදුනේ ඉන්නවා කියලා. එතකොට ඉතින් on the tree. ඒක බොහොම පැහැදිලි. දැන් කොළ හැම හොඳට තියෙන ගහක උඩින් අපිට ඉන්නව කුරුල්ලෙක් පේනවා වහලා ඉන්නවා. එතකොට අපි කියනවා on the tree. පැහැදිලිනේ. හැබැයි ඒ අතුපතර ඇතුළට ගිහිල්ලා ඇතුළක ඉන්නවා නම් in the tree. මං හිතනවා පැහැදිලි ඇති කියලා. විශේෂයෙන්ම ඔය කොළ නැති ගහක් නම් බොහෝ විට in the tree තමයි අපි දාන්නේ. හැබැයි ඒකෙම උඩම වගේ වහලා ඉන්නවා නම් ඉතින් on the tree තමයි. ඒක භාවිතාවත් එක්ක තමයි තේරුම් ගන්න ඕන කරන්නේ. ඊළඟ වාක්‍ය බලන්න. There was a monkey on the roof. Roof කියන්නේ වහලයට. වහලේ මත there was a monkey වඳුරෙක් හිටියා. ඒක පැහැදිලි. හරි. එහෙනම් ඔන්න මොකක් හරි එකක් තිබුණා. කවුරු හරි කෙනෙක් හිටියා කියන අර්ථ දෙකටම වාක්‍ය අපි හැදුවා. Then now we are going to the plural form.
plural sentences. plural sentences ටිකක් බලමු. තිබුණා කියන අර්ථේ. There were mangoes in the tree. අන්න බලන්න there were mangoes in the tree. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අඹ වගේ හැදුනහම ගහ ඇතුළට වෙන්න නම් ගෙඩි තියෙන්නේ. කොළ වලින් වැහිලා ගහ ඇතුළට වෙන්න නම් ගෙඩි තියෙන්නේ in the tree. ගහ ඇතුළට. එතකොට inside the tree. inside ගහ ඇතුළට වෙන්න තමයි නැත්නම් they must be hidden. හැංගිලා තියෙන්නේ. ගහ ඇතුලේ හැංගිලා. අන්න එහෙම හිතනවා they must be hidden. එතකොට නිකන් hidden වෙලා තියෙනකොට හැංගිලා තියෙනකොට අතුපතර වැවිලා ගහ ඇතුලේ ගෙඩි තියෙනකොට අපි කියනවා in the tree කියලා. දැන් ඊළඟ වාක්‍ය බලන්න there were apples on the tree. සාමාන්‍යයෙන් apple හැදෙන්නේ ගහෙන් පිටට වගේ. එතකොට පිට අපිට outside වල apples are visible outside. outside එකට ගොඩක් ඒක පේනවා. එතකොට ඒක on the tree කියලා තමයි ගන්නෙ. පැහැදිලි ඇතිනේ? යම් ගහක පළතුරු ඇතුළට වෙන්න තියෙනවා නම් inside the tree covering, like just imagine there are so many branches and the leaves around the tree and the fruits are inside, and then you can say fruits are in the tree. There are fruits in the tree. There are mangoes in the tree. එතකොට කියන්නේ cover වෙලා තියෙනකොට like a canopy. canopy කියලා අපි කියන්නේ. canopy එකක් කියන්නේ මේ නිකන් මුතු කුඩේ වගේ canopy එකක්. වට වෙලා තියෙනවා නම් අතුපතර වලින් වට වෙලා ඇතුලේ තමයි inside නැත්තම් ඇතුලේ තමයි ගෙඩි තියෙන්නේ. එතකොට in the tree. පිටට තියෙනවා නම් ගෙඩි on the tree කියලා තමයි කියන්න පුළුවන්. ඒකේ difference එක තේරුම් ගන්න. ඊළඟට there were different types of trees everywhere in the city. There were different types of trees. There were කියන්නේ තිබුණා. මොනවද තිබුණේ? different types of trees. විවිධ වර්ගයේ ගස්. different කියන්නේ වෙනස්, types කියන්නේ වර්ගයේ, trees ගස් වෙනස් වර්ගයේ, වෙනස් වර්ගයේ ගස් තිබුණා everywhere හැම තැනම in the city නගරයේ හැම තැනම වෙනස් ගස් තිබුණා කියන එක තමයි ඒකේ තේරුම. ඒ නිසා දැන් there were කියන එකේ තිබුණා කියන අර්ථය සහිත බහුවචන වාක්‍ය හදන්න දැන් පුළුවන් කියලා මම හිතනවා. හිතන්නකො මෙහෙම වාක්‍යයක් ඔයගොල්ලන්ට කියන්න. මල් ආසනයේ මත ගොඩක් මල් තිබුණා අද. just imagine, visualize, you went to the temple and you saw so many flowers at the temple. Especially people had brought a lot of flowers. මිනිස්සු මල් ගොඩක් ගෙනල්ලා තිබුණා. ගොඩක් මල් දැක්කා. In addition, you saw so many flowers were on the flower stand. මල් ආසනයේ මත ගොඩක් මල් තියෙනවා දැක්කා. මල් ආසනයේ මත ගොඩක් මල් තිබුණා අද කියලා කියන්නේ today. try කරන්න එක කියන්න. today there were ගොඩක්නේ many. there were many. there were a lot of කියන්නත් පුළුවන්. නැත්නම් there were many flowers කොහෙද? මල් ආසනයේ මත on the flower stand. flower stand එක මත, මල් ආසනයේ මත. ඊළඟ වාක්‍ය බලන්න. ඒකේ කියන්නේ හිටියා කියන අර්ථේ බහුවචන. එතකොට there were manifold students in the class today. එතකොට there were එතන හිටියා manifold. දැන් many කියන එක අපි කලින් පාවිච්චි කළානේ. දැන් many කියන එකට අමතරව many කියන එක නැතිව instead of using many you can use manifold students. manifold students. There were manifold students. ගොඩක් ශිෂ්‍යයෝ හිටියා in the class today. අද පන්තියේ. There were manifold students in the class today. Next sentence is there were so many people. So many people. In brief, you can say there was a huge crowd. As I explained you earlier, a big crowd. ලොකු සෙනගක්. A huge crowd. විශාල සෙනගක් can be said like that in brief. කෙටියෙන් කියන්න පුළුවන්. හැබැයි මෙතන there were so many people. මිනිස්සු ගොඩාක් හිටියා at the railway station. at the railway station කියන්නේ
රේල්වේ ස්ටේෂන් එකේ නැත්තම් අපි කියනවා දුම්රිය පොළ ස්ථානයේ නැත්තම් දුම්රිය මධ්‍යස්ථානයේ නැත්තම් ඔව් දුම්රිය නැවතුම් පොලේ. yesterday කවද්ද? ඊයේ කියලා කියන්නේ yesterday කියන එකයි. ඊළඟ වාක්‍ය there were only 4 teachers in our village school. There were only 4 teachers. ගුරුවරු 4ක් විතරයි හිටියේ. ගුරුවරු 4ක් පමණයි හිටියේ in our village school. ගමේ පාසලේ. You are talking about your school and then you say there were only 4 teachers in our village school. අපේ ගමේ පාසලේ හිටියේ ගුරුවරු 4 දෙනෙක් විතරයි. එතකොට අන්න ඒ වගේ අතීත කාලික වාක්‍ය බහුවචනෙන් හිටියා කියන අර්ථයෙන් there were දාලා හදන්න පුළුවන්. Just practice them. And in Sinhala, I have given you a sentence just to translate. Translate කරන්න වාක්‍යයක් දීලා තියෙනවා. මට එහා පැත්තේ දිග සර්පයෙක් හිටියා කියන එක. මට එහා පැත්තේ දිග සර්පයෙක් හිටියා කියන එක තමයි සාමාන්‍යයෙන් එක දෙයක්නේ. ඒ නිසා there was දිග සර්පයෙක්, a long snake කිව්වොත් snake, snake snake. අපි සාමාන්‍ය snake කියන්නේ නයාට, serpent කියන්න පුළුවන් සර්පයට. serpent, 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 a long serpent. එහෙම නැත්නම් ගැරන්ඩියට අපි කියනවා rat snake කියලා. rat snake, rat rat. ඊළඟට snake, snake snake, rat snake කියලා කියන්න පුළුවන්. ඊට අමතරව අපි viper කියනවා පොළඟට. viper, yes, viper, viper කියන්නේ පොළඟට. python කියනවා පිඹුරට. python, python means pimbura, viper means polanga, rat snake means garandia, snake means naya, serpent generally we call it සර්පයා. සර්පයෙකුට අපි serpent කියලා කියනවා. මට එහා පැත්තේ කියනකොට අපි සාමාන්‍යයෙන් කියන්නේ beside me. හැබැයි besides කියන s එක ආවොතින් මොකක්ද වෙනස කියන එකත් මං කලින් කියලා දුන්නා. ඒ නිසා ඒ වාක්‍යත් ලියාගෙන මේ pattern එක හොඳට practice කරන්න ලියන්න ආයි තනියෙන් හරි වාක්‍ය හදන්න. Look at your room. Just explain what you had in the past. අතීතේ මොනවද තිබුණේ කියලා නිකන් හිතන්න. If you went to the school, then you can say there was a ceremony, there were teachers, there were 10 teachers, there were 80 students in our Dhamma school. අද අපේ දහම් පාසලේ ශිෂ්‍යයෝ 80ක් හිටියා. ඒ වගේ වාක්‍ය සරලව simply you can make sentences or you can make simple sentences. ඒ වගේ සරල වාක්‍ය ඔයගොල්ලන්ට හදන්න පුළුවන්. එහෙනම් මේ පාඩමත් එක්ක හැමෝටම ඉස්සරහට යන්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා.